මේ ඡායාරූපය දිහා හොඳින් බලන්න. ඔයා මේ ෆොටෝ එක දැක ගමන් මොකක්ද කියන්නේ? නැත්තම් දැක ගමන් ඔයාට මොකක්ද හිතෙන්නේ? මේක කියුටෙක්ස් එකක්නේ. හැබැයි ඔයා දන්නවද කියුටෙක්ස් කියන්නේ නිය ආලේපන වලට කියන නමක් නෙමෙයි, නිය ආලේපන බ්‍රෑන්ඩ් එකක නමක්. හැබැයි අපිට නේල් පොලිෂ් එහෙම නැත්තම් නේල් කලර් කියන එක හිතෙන්නේ නැහැ. අපිට කියුටෙක්ස් කියලාමයි හිතෙන්නේ. ඒ තරම් අපිට මේක කාවැදිලා ඉවරයි. මේ ඡායාරූපෙන් තියෙන්නේ මොකක්ද? බීම බෝතලයක් නේද? හැබැයි නිකම් බීම බෝතලයක් නෙමෙයි, ඩ්‍රින්ක් එකක් නෙමෙයි. මේක කෝක් එකක්. ඉතින් බීම කියපු ගමන් ඔයාගේ ඔළුවට මොකක්ද යන්නේ? කෝක් එකක් කියලා තමයි ඔයාගේ ඔළුවට යන්නේ. මේක මොකක්ද? නිකන් සෙරෙප්පු දෙකක් විතරයි. හැබැයි ඔයා මේක දැක ගමන් මොකක්ද කියන්නේ? මට බාට දෙකක් දෙන්න. බාට කියන්නේ සෙරෙප්පු වලට කියන නමක් නෙමෙයි. සෙරෙප්පු වලට කියන්නේ ස්ලිපර්ස් කියලා. හැබැයි මේ බාට කියන බ්‍රෑන්ඩ් එක සෙරෙප්පු කුට්ටමක නමකින් හැඳින්වෙන තරමටම මිනිස්සුන්ගේ ඔළුවට ගිහිල්ලා තියෙන්නේ. ඉතින් ඇයි මම මේ දේවල් කිව්වේ? මාකටිං ගැන උගන්වන්න නෙමෙයි මම මේ දේවල් කිව්වේ. Train your brain to think in English. ඔයාගේ මොළය මේගොල්ලෝ ප්‍රෝග්‍රෑම් කරලා තියෙනවා මේ බාණ්ඩ මිලදී ගන්න. ඉතින් මේ වගේම ඔයාගේ මොළය ප්‍රෝග්‍රෑම් කරන්න පුළුවන් ඉංග්‍රීසි කතා කරන්නත්. අද කතා කරමු ඒ ගැන හැම දෙයක්ම මේ වීඩියෝ එකෙන්. මුලින්ම අපි බලමු inner speech කියන්නේ මොකක්ද කියලා. inner speech එහෙම නැත්නම් ඇතුළත කතාව. හිතන්නකො ඔයා දවසේ වැඩි වෙලාවක් ගත කරන්නේ ඉංග්‍රීසිත් එක්ක කියලා. එහෙම ගත කරනකොට ඔයාගේ මනස ඉංග්‍රීසියෙන් හිතන්න පටන් ගන්නවා. ඔයාට මේක එක්ස්පීරියන්ස් නැති හින්දා ඔයාට ඒක එච්චර තේරෙන්නේ නැතුව ඇති. හැබැයි ඔයාට හොඳටම තේරෙනවානේ සිංහල ඔයා මුළු දවසම කතා කරනවා, දවසම ඉගෙන ගන්නවා, දවසම හිතනවා. ඉතින් මොනවා හරි සිතුවිල්ලක් ඔයාට හිතෙන්නේ සිංහලෙන් නේද? හිතන්නකො කවුරු හරි ගැනවා නිකන් හිතනවා. පාරේ යන මිනිස්සු එක් දිහා දැක්කාම ඔයා යාගෙන හිතනවා මේක ඔයාට හිතෙන්නේ සිංහලෙන් නේද? ඉතින් සිංහලෙන් හිතලම තමයි සිංහලෙන් ට්‍රාන්ස්ලේට් වෙන්නේ. හැබැයි දවසම ඉංග්‍රීසියෙන් ඉන්නේ නැති හින්දා ඔයාට ඉංග්‍රීසි වාක්‍යයක් කියන්න ඕන වුණාම ඉංග්‍රීසි වාක්‍ය සිංහලෙන් ට්‍රාන්ස්ලේට් කරනවා. මේකට කාලයක් ගත වෙනවා. ඇයි ඔයා සිංහලෙන් ට්‍රාන්ස්ලේට් කරන්න හොඳ නැත්තේ ඉංග්‍රීසි කතා කරන්න අවශ්‍යයි නම්? අංක 1 තමයි ඔයාට වෙලාව ගත වෙනවා වැඩි. ඔයාට වාක්‍යයක් කියන්න ඕන වුණාම මනසින් මේක හරිද වැරදිද කියලා ප්‍රොසෙස් කරන්න කාලයක් ගත වෙනවා. ඒ විතරක් නෙමෙයි ග්‍රැමර් රූල්ස් වලට ඔයා දාලා මේ ග්‍රැමර් රූල්ස් හරිද කියලා බලන්න තවත් කාලයක් යනවා. මේක නැචරල් වෙන්නේ නැහැ. මේක ටිකක් ස්වාභාවික වෙන්න නිකන් අස්වාභාවික ක්‍රියාවලියක් වගේ තමයි ඔයාට ටික කාලයක් යනකොට මේ ට්‍රාන්ස්ලේට් කරන වැඩේ දැනෙන්නේ. ඒක නිසා තමයි කියන්නේ ට්‍රාන්ස්ලේට් කරන්න එපා. අපි බලමු ට්‍රාන්ස්ලේට් කරන්නේ නැතුව කොහොමද ඉංග්‍රීසියෙන් හිතන්න මම අද කියලා දෙන ටිප්ස් 7 ඔයා පාවිච්චි කරන්න ඕනේ කියලා. ටිප් නම්බර් 1. Think in single words. ඔයා මේක කියපු ගමන් හිතයි ඇයි මේ තනි වචන ඉගෙන ගන්න කියලා කියන්නේ. මම වීඩියෝස් වල සාකච්ඡා කරලා තියෙනවා තනි වචන ඉගෙන ගන්න එපා කියලාත්. හොව් කලබල වෙන්න එපා. වීඩියෝ එක ඉවරනකම් බලන්න ඇයි මම එහෙම කියන්නේ කියලා ස්ටෙප් බයි ස්ටෙප් ඔයාලට තේරුම් ගන්න පුළුවන්. ඔයා ඉංග්‍රීසි ඉගෙන ගන්න පටන් ගන්න හොඳම විදිය තමයි ඉන්ඩිවිජුවල් වර්ඩ්ස්. එහෙම නැත්නම් තනි වචන ගැන හිතන එක. මොකද වචන කිහිපයක් ඔයාට එකපාර හිතන්න ගියොත් ඒක ටිකක් අමාරු වෙනවා. මෙතෙන්දි පටලව ගන්න එපා. මම කියන්නේ වචන පාඩම් කරන්න කියන එක නෙමෙයි, වචන හිතන්න කියන එක. මම මේ වීඩියෝ එක ඉවර වෙනකම්ම උදාහරණ ගේන්න බලාපොරොත්තු වෙනවා හැම මේ ටිප් එකකටම. ඉතින් බලන්න මේ ටිප් එකට මම උදාහරණයක් ඔයාලට අරන් එන්න. ඔයාගේ අවට බලන්න. Look around you. What do you see? ඔයාට මොනවද පේන්නේ? ඔයාගේ මනසට ඒ දෙයක් දැක්කහම එන සිතුවිල්ල මොකක්ද? අන්නේ සිතුවිල්ල අන්නේ දැක්කහම එන දේ ඉංග්‍රීසියෙන් මුලින් හිතන්න පටන් ගන්න. එහෙම ඉංග්‍රීසියෙන් දිගටම හිතනකොට ඔයා මොනවා හරි අලුතෙන් දෙයක් දැක්කහම මේ වැඩේ දිගින් දිගටම කරනකොට ඒක හැබිට් එකක් බවට පත් වෙනවා. ඔයා දැක්කොත් කම්පියුටර්ස්, ටෙලිෆෝන්, චෙයාර්, ඩෙස්ක් ඒ වගේම ඕන දෙයක් ඕන තැනකදී දැක්කොත් එම ඔයාගේ මයින්ඩ් එකට පොප් අප් වෙන්නේ, මයින්ඩ් එකේ උඩටම එන්නේ මේකට කියන ඉංග්‍රීසි වචනය. ඒක නිසා තමයි මුලින්ම ඔයා නවුන්ස් වලින් නාම පද වලින් පටන් අරන් ඊට පස්සේ පුළුවන් ඔයාට verbs එකතු කරලා වාක්‍ය නිර්මාණය කරන්න. මේ ගැන අපි කතා කරමු ඉදිරියට. ඔයා මේ වැඩේ කරන්න ඕනේ සාමාන්‍යයෙන් අවදි වෙනකොට, නිින්දට යනකොට අනිවාර්යයෙන්ම මෙහෙම ටිකක් මතක් කරන්න. මේකත් ගොඩාක් අය කියන රූල් එකක්, ගොඩක් අයගේ මතයක් තියෙනවා. උදේ අවදි වෙනකොට සහ රාත්‍රී නිින්දට යනකොට මේ දේවල් මතක තියාගන්න ලේසි කියන එක ඉතින් මම සජෙස්ට් කරන්නේ ඔයා දවස පුරාම මේ වැඩේ කරන්න උත්සාහ කරන්න. Tip number 2.
describe unknown words. මොකක්ද මේකේ තේරුම? නොදන්නා වචන විස්තර කරන්න. නොදන්නා වචන කොහොමද විස්තර කරන්නේ? ඉතින් මෙහෙම කළා කොහොමද ඉංග්‍රීසියෙන් හිතන්නේ? අපි උදාහරණයකින් බලමු. ඔයාලගේ ගෙදර තියෙන ගරාජ් එක, අපි ගරාජ් එක කියලා සිංහලෙන් කියනවා වාහන නවත්තන තැනට කියන වචනේ ඔයා දන්නේ නැහැ කියලා හිතන්නකෝ. ගරාජ් කියන වචනේ ඔයා කියන්න දන්නේ නැහැ. හැබැයි මේ වචනේ විස්තර කරන්න පුළුවන් වාක්‍ය කිහිපයක් ඔයාට හිතා ගන්න පුළුවන් මෙන්න මේ විදියට. ඔයාට කියන්න පුළුවන් the place inside where I put my car. මගේ කාර් එක දාන තැන. ඒ වගේම ඔයාට කියන්න පුළුවන් it's next to my house. මගේ ගේ ළඟින්මයි තියෙන්නේ. ගෙට ඊළඟට තමයි ඒක තියෙන්නේ. ගේ ගාවින්මයි තියෙන්නේ. I keep things there. මං එහෙ දේවල් තියලා තියෙනවා. ආරක්ෂාවට තියලා තියෙනවා. ඉතින් මේ ගරාජ් කියන වචනේ පාවිච්චි කරන්නේ නැතුව ඒකට හඳුන්වන්න පුළුවන් වෙන වාක්‍ය ඔයාට කියන්න පුළුවන්. ඉතින් මේක තමයි describe unknown words කියලා කියන්නේ. Tip number 3. Think in sentences. දැන් තමයි ඔයා වාක්‍ය පිටින්ම හිතන්න පටන් ගන්න ඕනේ. ඔයා එළියට යන ඕනෑම වෙලාවක ඔයා දකින ඕනම දෙයක් ගැන ඔයාට හිතන්න පුළුවන් වාක්‍යයක් විදියට. හිතන්නකෝ ඔයා පාක් එකකට යනවා, සෙනඟ ගොඩක් ඉන්න පාක් එකකට යනවා. ඉතින් ඔයාට කියා ගන්න පුළුවන් පාක් එකේ සෙනඟ ඉන්න අවුව හොඳට පායලා තියෙන දවසක් දැක්කහම ඔයාටම කියා ගන්න පුළුවන් It's such a beautiful day. මොන තරම් ලස්සන දවසක්ද. It's such a beautiful day කියලා ඔයාටම කියා ගන්න පුළුවන් ඉංග්‍රීසියෙන්. එතකොට ඒ ලස්සන දවසක් ආපහු හම්බ වුණ ගමන් දැක්ක ගමන් ඔයාට මතක් වෙන්නේ මේ ඉංග්‍රීසි වාක්‍යය. ඒ වගේම මිනිස්සු ඒගොල්ලෝ යාළුවොත් එක්ක සෙල්ලම් කරමින් ඉන්නවා නම් ඔයාට හිතන්න පුළුවන් people are playing sports with their friends. මිනිස්සු යාළුවොත් එක්ක සෙල්ලම් කරමින් ඉන්නේ. ඉතින් යාළුවෝ කට්ටියත් එක්ක සෙල්ලම් කරමින් ඉන්න මිනිස්සේ දැක ගමන් ඔයාට හිතන්න පුළුවන් මේගොල්ලෝ playing, they are playing. එහෙම ඔයාට හිතන්න පුළුවන්. ඔයාට මේ වගේ සරල වාක්‍ය වලින් පටන් අරන් ටික කාලයක් යනකොට ටිකක් අමාරුවක් අපි කියන්නේ difficult sentences කියලා. ඉතින් ඒවටත් යන්න පුළුවන්. ඉතින් ඒ විදිහටම තමයි දිග වාක්‍යات හිතන්නේ. ඉතින් දිග වාක්‍ය හිතන එක ගැන ගොඩක් අය වොරි වෙනවා කියලා මම දන්නවා. ඉතින් සරල වාක්‍ය වගේම තමයි ඔයාට පුළුවන් සම්බන්ධීකාරක පද and වගේ පද පාවිච්චි කරලා වාක්‍ය කැමැති තරමක් දිග කරගන්න. ඉතින් මේක ලොකු අමාරු වැඩක් නෙමෙයි. Tip number 4. Describe your day. ඔයාගේ දවස විස්තර කරන්නත් ඔයාට මේ වැඩේ පාවිච්චි කරන්න පුළුවන්. ඔයාගේ daily activities කිහිපයක් කියන්න ඔයාට මේ වැඩේ පාවිච්චි කරන්න පුළුවන්. දවසේ ඔයා කරන දේවල් දැන් ඉංග්‍රීසියෙන් හිතලා ඉංග්‍රීසියෙන් කියන්න ඕනේ. හිතන්නකෝ ඔයා shirt එකක් ඇඳලා කියලා I put on my shirt. put on කියන්නේ මොකක් හරි ඇඳුමක් අඳිනවට. ඉතින් ඔයා shirt එකක් අඳින වෙලාවට ඔයා shirt එකක් අඳින්න කලින් මම shirt එකක් අඳිනවා. I put on my shirt. ඉතින් ඒ විදිහට හිතන්න, ඒ විදිහට කියන්න පුළුවන්. ඒ වගේම ඔහු බස් එක පදවනවා වගේ එකක් ඔයාට කියන්න ඕන නම් he drives the bus. ඔහු බස් රථය පදවනවා. ඉතින් මේ වගේ දේවල් ඔයාට දවසේ වෙන ක්‍රියාකාරකම් අම්මා බත් වෙනවා, mother cooks rice. ඉතින් මේ වගේ ඕනම දෙයක් ඔයාට කියන්න පුළුවන් ඔයාගේ දවස විස්තර වෙන විදිහට. ඒ වගේම ඔයාට පුළුවන් ඔයා උදේ අවදි වෙනකොට ඔයාගේ දවසේ කරන වැඩ ටික, ඔයාගේ plans ටික පිළිවෙලින් ඉංග්‍රීසියෙන් හිතන්න. හිතන්නකො උදාහරණයක් විදිහට මම ඔයාලට උදාහරණයක් කියනවා. when I leave the house, මං ගෙදරින් යනකොට ඔයා මුලින්ම හිතනවා මං ගෙදරින් යනකොට when I leave the house කියලා හිතන්න ඕනේ. I am going to get an iced coffee. මම ice coffee එකක් අරන් තමයි යන්නේ. ඉතින් ගෙදරින් ඔයා පිටත් වෙනකොට කෝපි එකක් බොන්න පටන් ගන්නවා. then ඊට පස්සේ I'll take the train to class. ඊට පස්සේ මම කෝච්චියෙන් පන්තියට යනවා. I'm studying with Kasun today. මං අද ඉගෙන ගන්නේ කසුන් එක්ක. ඒ වගේම he said he booked a study room at the library for 2 pm. ඔව් අපේ study room එක නැත්තම් පුස්තකාලේ පාඩම් වෙන් කරන කාමරය ඔව් පොඩ්ඩක් වෙන් කරලා තිබ්බ අපිට පාඩම් කරන්න. ඉතින් මේ වගේ දේවල් මේ මට හිතිච්ච දෙයක්. ඉතින් මේ වගේ දේවල් ඔයාට කියන්න පුළුවන් ඔයාගේ දවසේ වෙන ක්‍රියාකාරකම් ගැන කියන්න. Tip number 5. Think in a conversation. දෙබසක් ගැන හිතන්න ඕනේ. මොකද්ද මේ conversation එක ගැන හිතීමේ වැදගත්කම? ඔයාට මම ඒක පැහැදිලි කරන්නම්. හිතන්න ඔයා සමාජයට ගියාට පස්සේ කතා කරන්නේ තනියෙන් නෙමෙයිනේ. ඔයා ඉස්සරහා තව කෙනෙක් ඉන්නවා කියලා හිතාගෙන ඔයාට ඉංග්‍රීසියෙන් හිතන්න පටන් ගන්න පුළුවන්. හිතන්නකො ඔයා මොකක් හරි කියනවා ඊට පස්සේ අරයා මේ වගේ උත්තරයක් දෙයි කියලා ඔයාට ගෙස් කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට ඔයා good morning කියනවා. ඉතින් යාළුවාත් good morning කියලා කියනවා. ඉතින් ඒ වගේ දේවල් ඔයාට imagine කරන්න පුළුවන්. ඔයා තනියෙන් නෙමෙයි නිසා කතා කරන්නේ. Tip number 6.
ටේක් නෝට්ස් ඔයාට පුළුවන් පොඩි නෝට්බුක් එකක් නැත්නම් ඔයාගේ ෆෝන් එකේ නෝට්බුක් එක පාවිච්චි කරලා අලුත් වචන ඔයා ඉගෙන ගන්න අලුත් වචන ඒකේ ලියන්න. අඩුම ගානේ වචන 5-10ක්වත් අලුතෙන් ලියන්න පටන් ගන්න. මෙහෙම ලියනකොට ඔයා කොහොමත් පටන් ගන්නෙම ඉංග්‍රීසියෙන්ම තමයි. ඔයා අලුතෙන් වචන සිංහලෙන් ඉගෙන ගන්නෙ නැහැනේ. අලුත් නවුන්ස් ඔයා ඉගෙන ගන්න පටන් ගන්න ඉංග්‍රීසියෙන්ම නිසා ඔයාට ගොඩක් පහසු වෙයි ඉංග්‍රීසි වචන මතක තියාගන්න. ඔයා පුළුවන් නම් අනිවාර්යයෙන්ම ඉංග්ලිෂ් ඩික්ෂනරි එකක් පාවිච්චි කරන්න. එතකොට එක වචනයක් බැලුවාම ඒ වචනයට තේරුම් ගොඩක් එනවා. ඒවා එන්නේ ඉංග්‍රීසියෙන් සහ උදාහරණත් ඔයාලට ඉංග්‍රීසියෙන්ම ලබා ගන්න පුළුවන්. Number 7 practice it daily දවස ගානෙම කරන්න. මේක තමයි වැදගත්ම දේ. ඔයා මේ වැඩේ කරන්න දවසේ කොච්චර වෙලාවක් වෙන් කරනවද? ඔයා කොච්චර වෙලාවක් වෙන් කරනවද කියන එක මත තමයි ඔයාගේ ඉම්ප්‍රූව්මන්ට් එක තීරණය වෙන්නේ. උදාහරණයක් විදිහට ඔයා ඒක daily කරනවා නම් over and over කරනවා නම් little by little ටිකෙන් ටික කරනවා නම් ඔයාට මේක ඉම්ප්‍රූව් කරගන්න පුළුවන්. මේක habit එකක් බවට පත් වෙනවා. ඔයා කොහෙ ගියත් ඔයාට මොනවා හරි දැක ගමන් ඔයාට හිතෙන්නෙම ඉංග්‍රීසියෙන්. හැබැයි ප්‍රැක්ටිස් කරන්න නැතුව මේ වැඩේ කරන්න බෑ. අපේ ජීවිතේ වැදගත්ම දේ තමයි පුරුදු. අපි දෙයක් පුරුදුනොත් එහෙම හොඳ හෝ නරක අපිට ඒක අත්හැර ගන්න බැරි වෙනවා. ඉතින් ඉංග්‍රීසි ඉගෙන ගන්න එකත් ඒ විදිහේ පුරුද්දක්. ඉතින් try කරන්න මේ tips 7 පාවිච්චි කරලා ඉංග්‍රීසියෙන් හිතන්න ඉංග්ලිෂ් improve කරගන්න. වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන්ම like එකක් දාගෙන යන්න. next video එකෙන් ඉක්මනින්ම හමු වෙමු.